ඔබ හිතනවාද ඔබ මේ වීඩියෝව බලන්නේ ඔබේම තීරණයකට අනුව කියලා? නෑ, මේක පිටුපස ඔබ නොදන්නා භයානක මනෝවිද්‍යාත්මක රහසක් තියෙනවා. ඇත්තටම ඔබ දැන් ඉන්නේ පාලනයක් යටතේ. ලෝකයේ ප්‍රකෝටිපති සමාගම් මිලියන ගණන් වියදම් කරන්නේ ඔබගේ අවධානය හොරකම් කරන්නයි. හැම ලයික් එකක්ම හැම නොටිෆිකේෂන් එකක්ම නිර්මාණය කරලා තියෙන්නේ ඔබගේ මොළයේ ඩොපමීන් කියන රසායනය අවදි කරලා ඔබව මේකට ඇබ්බැහි කරවන්න. අපි හිතන්නේ අපි නිදහස් කියලා. නමුත් ඇත්තටම අපි තාක්ෂණයේ රූකඩ බවට පත් වෙලා. ඔබ ඊළඟට බලන්න ඕන දේ තීරණය කරන්නේ ඔබ නෙවෙයි, සංකීර්ණ පරිගණක ඇල්ගොරිතමයක්. මේ මානසික පාලනයෙන් මිදෙන්න නම් මුලින්ම ඔබ මේ රහස තේරුම් ගන්න ඕනේ. මොහොතකට ඔබේ ස්මාර්ට් ෆෝන් එක අයින් වෙලා ලෝකය දිහා බලන්න. මේ ගැන ඔබ මොකද හිතන්නේ? ඔබේ අදහස කමෙන්ට් කරන්න. මේ වගේ තවත් සමාජ වතකොත දැනගන්න අපේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.